गुडाक प्रयोजन लिनन मटेरियल शॉर्ट पैंट ओनम कट कमी अंदर अभी कल बलने लिनन मीटर बागे प्रमाण की मे कलिजम करगा गुड़ा पैंट मंगा अभी बलमा मेकट गुडा मिशमंटे अवश्य मेक पी सैज विद्यट करा इन सामने मानिक मिशमंटे करा तीन मीन तीस उ हतल दिखाई इतकोट मे उस दहाट मा रक्तम मंगारती मेमती ओगोलोट ओन विधिट विनास्कर उस वाले मे मदगी पोडक वेडिकर गाँव अड्डर ओन दर इतकोट अभी गोल हिपे अटक ओन मे हूंगा वेड हिट आगे अटक वगेगा इट पास क्रॉस टेवल मंगारती कार बेदन ते दुला हक विधिट मंगारती अति बल मेक अंतिम बला मुलिम अभी मे मुलिंग अगर तुना तीयला रेखा वक्त अंगल तुना तीयला अभी रेखा वक्त इकट कपटे उस अवश्यम प्रमाण दवा अंदगा पे अभी उड़ीन दिखाई प्रमाण मार दिखाई प्रमाण तीयला अंदगा पेम अभी मेक संपूर्ण इलास्टिक दान कलिसम एक इलास्टिक एक अल अभी अंगा दिखा मे लाकुन रेखा अंदगा मेक मे इलास्टिक वासीट तम मम्मी का अल्लाटल तिना अगर दिखा ओन क्रम अल्ला ईट पास अभी मेतने लापे मे हिपे उल अटाई इतकोट क्रोचल मन दुल हकीला ईट पास अपे मे अवसान से दासे हमारे गो अड़कनावल अंदम मेकअप हिपे मेकअप क्रॉच एक कर बेदन तेनाट पास अभी मे अवसान रेखा अगर इका काल कुट लगन कर रेखा वक्तो एक अभी बाटी रेखा मे एट अवसान रेखा उड़ट अंगल इका काल मेकते वाले उसे वाले आवश्यक विद्य मेनस्कर पुलवाते वाले फेम वीट पास अभी मेक इलास्टिकसाने इतकोट हतरे बेदवा नमी एक अंगल हमारकोल मम दहाय हमारकम लकन कर दहाय हमार हिपे के लकन करवा दहाय हमार इतकोट मे क्रोचे के लकन करवा अवसान रेखा लकन कर लकन कर सैड तीगटम रेखा अतन मे वेडिट आयट मे मेतन आप क्रोच के एलियट लगन कर अगल दिखा मार अभी वेडिट गुडाइट मेक गुडा महत कुटना
තුනක් වගේ ගත්තට කමන්නේ ගොඩාක් මම හත කෙනෙකුට නැත්තම් දෙකමාරක් ඇති ඕන කෙනෙකුට ඇති අර ගොඩාක් මහත කෙනෙකුට ඇරෙන්න ඕන කෙනෙකුට ඒ දෙකමාර ඇති ඊට පස්සේ අපි මේ ඒක එළියට ලකුණු කරලා අඟල් දෙකමාර මෙතන අඟල් දෙකක් වගේ ඉහළින් අපි මේ මෙතන කරු හැඩේ ඇඳ ගන්නවා මෙහෙම ඊට පස්සේ අපි මෙතන මේකේ අඟලක් එළියට ලකුණු කරනවා අපි අර වාටිය රේඛාවනේ උඩින් අපි වාටිය රේඛාව තියෙන්නේ මේක අපේ යට නැමෙන රේඛාවනේ මේකෙන් අපි අඟලක් එළියට ලකුණු කරනවා අඟලක් එළියට ලකුණු කරලා මේ හැඩ කරපු තැන දක්වා ඇඳලා ඊට පස්සේ අපි මේකත් මේ පැත්තට හැඩ කරලා ඇඳ ගන්නවා නැත්නම් අපිට මේක මෙතනින් නවල කපනකොට එහෙම කැපුවත් කමන්නේ ඊට පස්සේ අපිට මේ මෙතන අපි මෙතනින් අපි අඟලක් පහත් කරලා ඔයාලට කලින් කරපුවත් මම සමහර ඒවා කරලා තිනවා මෙතන අපි කලිසම් වල සාමාන්‍යයෙන් ඉදිරිපසින් අඟලක් පහත් කරනවා ඒ අඟල පහත් කරලා මේ මෙතන කොනට හැඩ කරලා ඇඳ ගන්නවා දැන් අපි ඉදිරිපස කොටස කරලා ඉවරයි इलास्टिक दाने का आवश्य है अभी यार पहात करने का विचरा समय कर इलास्टिक वासी दीला अंगाल देखा मित्र दीला तीन नहीं कने ये अंगाल देखने एक नहीं दापते हैं अमते मैं हूँ वासी आवश्य नहीं तो ये का अंकल दे आप तीनों आप ही मैं मे कटा मैं पुकट्टे का दान हुआ ये पुकट्टे का दान कोटा आप ही मैं इधरी पसंग मित्र नागल देखा हमारा को के पहले अभी पोकट कटल करतेलट गीय पोकट इतकोट अंगल दिखा मारक पहाली मेतनी लगन करलाट पास मेतनी अंगल पहा मारक इतकोट मेतन टेन ये मार दिखा भी तीया गाड़ना मे इधर पास पोकट दिखा अल्लन को अवश्य प्रांट पिटपास ब्लॉक मे प्रयोजन अभी इद्री पास दिखा मार्तर तीया अभी इद्री पास मीट पट मेतन कोट तीन अंगल दिखा मारे उड़न त्याम प्रमाण तीयलावे अंगल दिखा मा दिखा दिखा मारे प्रमाण तीयल तम अभी एक अभी मेके मे मर गोन मेतन मर मेतन मर मेतन मर मे अपे मे रेखा वाट पुडक मरला मरला
ඊට පස්සේ අපිට මේ මෙතන මේ ක්‍රොච් එක අපි එලියට දාන්න ඕනේ පිටිපස්ස පළුවේ ඔයාලා දන්නව ඇති මේ බෑක් එකෙන් එලියට දාන්න ඕන අපි අඟල් වැඩි හිටි අයට ගොඩක් මහත නැති අයට අඟල් දෙකක් තිබුණාන් ඇති ගොඩක් මහත කෙනෙක් නම් තුනක් ගන්න නැත්තම් අඟල් දෙකක් තිබුණාම ඇති මැදින් කියන්නේ ගොඩක් මහත නැති කෙනෙකුට ඇති එතන එහෙම කරාම මේ මේ වාටිය රේඛා මේ වාටියට තියෙන නැමින රේඛාව තියෙනවනේ අපි සයිකේ අපි අඟලක් නේ වැඩියෙන් දැම්මේ ඔයාලට මම කිව්වනේ මෙතන අඟලක් එළියට දාලා මේ ඇන්දේ මේකේ අඟල් දෙකක් ගන්න ඕන එළියට මෙතනත් අපි දෙකක් ගත්ත නිසා මේකේ මෙතනත් අපි අඟල් දෙකක් ගන්න එකත් අපි වාටි රේඛාව අඟල් දෙකක් ඒක දික් කරලා අඟල් දෙක ලකුණු කරගන්න ඊට පස්සේ මේ මේ ටික අපි මෙතනින් අඟල් එකමාරක් උඩට ලකුණු කරන්න ඕන. අපි පිටිපස්ස සාමාන්‍යයෙන් උස් කරන්න ඕන අපි. ඉදිරිපස්ස වාගනේ පිටිපස්ස උස් කරන්න ඕනේ ඉදිරිපස්සෙන් පහත් කරන්න ඕන. ඒ අපේ ඇඟේ හැඩය අනුව තමයි එහෙම කරන්නේ නැති වුණොත් අර කලිසම පිටිපස්සෙන් අපි නැවුනහම එළියට එන මගේ ස්වභාවයක් තියෙනවා. ඊට පස්සේ මේක අපි මෙතෙන්ට මේ ලෙවල් එක ගන්න ඕන මෙහිම ඇවිල්ලා මෙතන ඉඳලා මෙහිම අර ඒ තීමාවෙම නැතුව ටිකක් අපි උඩින් තමයි මේක එන්න ඕන අනහ අලට තේරෙන්නේ නැති මෙහිම ඇවිල්ලා මෙහිම එකපාරට අඳින බැරි නම් අපි මේ අනහ එන්න ඒ බැක් එකට ඊට පස්සේ මේක අපි අඟල් දෙක දික් කරානේ. මේක ඒ විදිහටම දික් කරලා මේකත් මේ විදිහටම හැඩේ ඇඳ ගන්න. ඊට පස්සේ අපිට දැන් මේක මේ අයින් කරන්න පුළුවන්. ඒ ෆ්‍රන්ට් එක දැන් අයින් කරලා ඊට පස්සේ අපි මේ රේඛාවට ගහගමු. මේ මුදුන හැඩ කරලා ඒ රේඛාවත් ඇඳ ගන්නවා. දැන් ඉතින් අපේ බැක් එක ඇඳලා ඉවරයි. දැන් මේක වටේට කපලා ගන්න. දැන් අපේ මොනවා තමයි පළු දෙක තියෙන්නේ ඊට පස්සේ මේ දෙක තියලා දැන් අපි පොකට් එක මොකද වෙන වලට පොකට් එකක් දානවා කියලා ඒක අර සැඟවුණු වගේ පොකට් එකක් දාන්නේ මේකේ ප්‍රමාණය සාමාන්‍යයෙන් 9 හමාරක වගේ 9 හමාරක් උස 6ක් පළල කොටුවක් ගහ ගන්න දැන් ඉතින් මේ කාලේ කටදාසි හිම ටිකක් හිඟ කාලයක් නිසා අපි තියෙන දේකින් ප්‍රයෝජන අරගෙන මේව කරගන්න ඕන
බ්ලොක් එකක් නෙමෙයි සාමාන්‍යයෙන් මෙහෙම කරගත්තාම ලේසියි මම ඔයාලට කපන කොට එක පෙන්වන්න. එහෙම අරගෙන ඊට පස්සේ මේ අපි මේ මෙතනින් අඟල උඩ ඉඳලා අඟලක් ලකුණු කරනවා. ඊට පස්සේ එතන ඉඳලා අඟල් පහම අර මේ පොකට් කට තමයි අඟල් පහම අරක් වගේ තියෙන්නේ. මේක මේ මාක් කරලා තියා ගන්න ඕනේ. එතකොට අපිට මහන කොට ලේසි. ඊට පස්සේ මේක නිකන් මේ අර පොකට් එකක් අපි ඇතුල් පොකට් දාන්නේ මෙහිම හැඩයක් අඳ ගන්න. මේ මේ කොටුව ඇතුලේ මොනද මෙහිම හැඩයක් අඳ ගන්න. මේක ඉච්චර දෙයක් නෙවෙයි මොන වගේ හැඩයක් ඇඳලා ඒකත් අපි කපා ගන්න. මේක අර ඒ පොකට් කටේ ප්‍රමාණය මේ මාක් කර ගන්න ඕනේ. එතකොට අපිට අල්ලන කොට පහසුයි. නැත්නම් ඔක ඒ ලතායි මනමන හොය හොය ඉන්න ඕනනේ. එහෙම ඉන්න ඕනේ නැහැ අපිට පහසුයි. එහෙම මුලින් කරගත්තාම මේ වගේ බ්ලොක් එක හදලා තියාගත්තාම හරි ලේසියි. අපිට තියෙන පිරිමහල රෙදි කප රෙදි වලින් මහ ගන්න පුළුවන් ෂෝට් එකක්. මම මේ ලිනන් ලිනන් වලින් අරන් තිනවා. මේක මේ මගේ තිබුණ රෙදි කෑල්ලක්. මේක තිනවා අඟ 20 ඒ කියන්නේ මීටර භාගයක් විතර තිනවා මේ රෙදි කෑල්ල. ඔය මීටර භාගයක් වගේ තිනවා. ඒ වුණාට ඉතින් අපි මම ඔයාලට කලිනුත් කියලා ඇති මේ රෙදි 60 පළල කිව්වට හුඟක් වෙලාවට මේ දෙකට නමලා තියෙන්නේ මම මේක. මේ බලන්න මේ කොටස් දෙක. ඒ කියන්නේ 30ක් තියෙන්න ඕනේ හරිනම් 60 පළල නම් මේ බලන්න 30ක් නෑ මේ 27ක් 26මාරක් 27ක් වගේ තියෙන්නේ පළල. ඒ කියන්නේ අඟල් 3ක් විතර 3-4ක් විතර මේ ඊටත් වැඩි අඩුයි. 27ක් කිව්වහම අඟල් 3 අඟල් 6ක් විතර 60 පළලෙන් අඩුයි. ඉතින් අන්න ඒකයි. ඉතින් 60 පළල රෙදි ගත්තට අපිට සමහර වෙලාවට අපිට උමනාදී කරගන්න බැරි වෙනවා හරියටම මේවා කරගත්තොත්. ඉතින් දැන් මම ඔයාලට මේකෙන් කියලා දෙන්නම්. මේ ඒ වුණාට මේකෙනුත් අපිට කරගන්න පුළුවන්. ඒ ක්‍රමයට අපි කරන්න ඕන. පිරිමහල මහන ක්‍රම ලේසියෙන් පහසුවෙන් කරන ක්‍රමනේ මම ඕගොල්ලොන්ට කියලා දෙන්නේ. නම් තිස්සේ. ඉතින් මෙහෙම ගත්තහම අපිට පුළුවන් දැන් ඔයාලා බලන්න දැන් මේ කොටස් දෙකක් වශයෙන් මෙහෙම කැපුවොත් අපිට මේක කොහොම කපා ගන්න බෑ. දැන් මෙහෙම කැපුවොත් එහෙම අපිට කපා ගන්න බෑ. මේ මෙතනින් අපිට මදි වෙනවා. මේ දැන් මේක කැපුවහම මේකට තියෙන ප්‍රමාණය මදි වෙනවා. ඉතින් ඒකට අපි කරන්නේ අපි මේක දෙපැත්තට හරවනවා. මෙන්න මේකයි බ්ලොක් එකේ තියෙන වාසිය. දැන් අපි මේක දෙපැත්තට හරවලා සාමාන්‍යයෙන් ෂේප් කරලා අපිට මේක කපා ගන්න පුළුවන්. මේ බලන්න. ඔයාලට පේනවා ඇති. මෙහෙම හැරෙව්වොත් අපිට ඒක කපා ගන්න පුළුවන්. අර පැත්තට බැලුවොත් එහෙම අපිට කපා ගන්න බෑ. දැන් මෙහෙම කරාම අපිට මේක කපා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ලොකු පැත්තට මේකේ පොඩි පැත්ත දාලා. අන්න ඒ වගේ දේවල් තමයි අපි මහන කොට ඉගෙන ගන්න ඕනේ. ඒ කියන්නේ අපිට මේ අපි පිරිමහල කරගන්න ඉගෙන ගන්න ඕන. එතකොට මෙහෙම කරාම අපට මේ විදිහට තියලා ගොඩක් පුළුවන් නම් මෙන්න මේ බලවටි මේ සිදුරු වගේ තියෙන කොටස අපි අයින් වෙන ගන්න ඕන. මොකද ඒ කොටස අහු වුණාම අපට මේ ඒ කොටස ගන්න හොඳ නැහැ. අපිට හැබැයි මේ මීටර භාගයෙන් ගන්නකොට ඉතින් පොකට් දෙක නම් දාන්න අමාරු වෙනවා. ඒකටත් මම ඕගොල්ලොන්ට ක්‍රමයක් කියලා දෙන්නම්. දැන් මේ පොකට් දෙකේ මේ පොකට් එකට සාමාන්‍යයෙන් මේ දැන් මේක ඇතුළටම යන පොකට් එකක් නිසා අපිට වෙන පාට කෑල්ලකින් දාගන්න පුළුවන් පොකට් එක. මේක අපි ඇතුළට මේ පිටට පේන්නේ නැහැනේ කොහෙන්වත්. ඇතුළෙමනේ තියෙන්නේ. ඒක නිසා අපිට ඇත්තටම මේකෙන් දාගන්න බෑ. ඉතින් ඒක නිසා අපිට කරන් තියෙන්නේ මේකට ටිකක් සමානව යන එකක් වුණත් කමන්නේ නැහැ, නැති එකක් වුණත් කමන්නේ නැහැ. මේ වෙන කෑල්ලකින් තමයි අපිට පොකට් එක දාගන්න තියෙන්නේ. මට නම් ඉතින් මේකේ මේ කෑල්ලක් වෙන කෑල්ලක් තිබුණ නිසා මම ඒකෙන් පොකට් දෙක දාගන්නවා. මේ නැත්තම් ඕගොල්ලොන්ට තියෙන්නේ මේ මට මේකෙන් දාගන්න පුළුවන්. ඒ කියන්නේ පොකට් කොටස් 4ක් ඕනනේ.
මේකෙන් හතරක් කපන්න ඕනේ එක පැත්තකට දෙක ගන්න හතර පටක් මේ මට මේකෙන් ගන්න පුළුවන් නිසා මම ඒකෙන් දානවා නැත්නම් ඒක ප්‍රශ්නයක් නැහැ පිටර පේන්නේ නැති නිසා වෙන පාටකින් වෙන තියෙන රෙදි කැල්ලකින් උනත් ඒ පොකට් දෙක දා ගන්න පුළුවන් නැත්නම් ඉතින් තව කාලයක් වැඩිපුර ඔයාලට මේකට ගන්න වෙනවා එහෙනම් ඉතින් අපි මේක කපමු නේද मैं शोट होनोद चारिका यान विलावकट हट यान गामन कट वगे ओणम विलावकट गामन क्रीडा करण विलावकट वगे ओण विलावकट मैं शोटे अंदीन पुलवाटा मैं ओणम के पहासूट अंदीन पुलवा शोटे मेक मेलिन वगे रेद मागत्ता गमन वटना काम कुत्तीन काले කපාගත්තා ඒ වගේම අනිත් පළුවත් කපා ගන්න. අපි දැන් මේ කලිසම මහන්න හදන්නේ මේ මම අර කපන වෙලාවේ මට කියන්නත් අමතක වුණා මේ අපි අර මේ පොකට් මම ඔයාලට පොකට් එක මේව කරනකොට කිව්වේ කට් මාක් දා ගන්න ඕනේ කියලා අපි අර පොකට් එකේ ඒ කට් මාක් ටික අපි මේ මේකටත් දා ගන්න ඕන මෙහෙම මේ මම මේ කට් මාක් දාලා තියෙන්නේ මේ විදිහට කට් මාක් ඒ අර පොකට් කටේ ප්‍රමාණයටයි මේ අර අඟල් දෙක ඉලාස්ටික් වලට නැවෙන ප්‍රමාණයටයි කට් මාක් දා ගන්න ඕන මේ ඉදිරිපස පළුවේ මේ ඉදිරිපස පළුවේ දාලා තිනවා පිටිපස පළුවේ මේ පිටිපස පළුව මේකෙත් දාලා තිනවා ඊගාට පොකට් එකෙත් දා ගන්න ඕන අපි එතකොට අපිට මේ කට් මාක් ටික දාගත්තාම පහසුයි මේ දාලා තිනේ මම හතරෙම දාලා තියෙන්නේ නේ මේ විදිහට දා ගන්න. එතකොට අපිට පහසුයි. තව මේ ඔයාලට දැන් මම මීටර් භාගයක් ගන්න කියලානේ කිව්වේ. ඒකෙන් ඔයාලා මුලින්ම පුළුවන් නම් අඟලක පටිය මේ ඒ කියන්නේ බලවාට දෙක අතර දුර තියෙන 60 පළලේ ඒනේ ඒ අතට පටියක් කපා ගන්න මේ මගේ අඟල් 30ක විතර පටියක් තිබුණොත් ඇති. මේ පටියත් මේ කලිස්ම ලස්සන කරගන්න දාගන්නේ. මේ ඒ වගේ පොඩි අඟලක अंगल तुमकाल पोडी पटिया ये प्रमाण पटिया कपागान दी महम इसमा मे गोल हेडेतम महान असल इधर पसपाल महान अंकाल बाग सेंटीमीटर प्रमाण मैं बाग मैं එකියන්නේ අපි සාමාන්‍ය ඕලොක් මැෂින් එකේ මහනවා නම් ඒ ඕලොක් වෙලා මැහෙන ප්‍රමාණය තමයි මේ මහන්නේ. මේ ප්‍රමාණය හොදටම ඇති. අඟල් භාගයක් නම් මහන්න අවශ්‍ය නැහැ. සෙන්ටිමීටර එක වගේ ප්‍රමාණය හොදටම ප්‍රමාණය. ඊට පස්සේ පිටිපස්ස පළුවක් මේක මම මහ ගන්නවා. प्रमाणित महान रहूंगा कि एक प्रमाण से कितना मैं सेंटीमीटर तो आगे प्रमाण अभी गैला पेन में पाठ गान नोन है जो मक महान कोट ये हेड्डट में गैला पेन पाठ है महान है तो अब तमा ये होगा निमावक लेते हैं ඊට පස්සේ මේ දෙක ඕලොක් කර ගන්න ඕන. ඊගාවට ෆ්‍රන්ට් එක තමයි ගන්න ඉස්සරහ පළුව. අරගෙන මේ මේ පොකට් කොටස් හතරක් තියෙනවනේ අපට. එක පැත්තකට දෙක ගන්න. එක පැත්තකට දෙකක් අරගෙන අපි ඉස්සෙල්ලම මේ පොකට් ටික අල්ල ගන්නවා. එහෙම මේ කට් මාක් දාලා තිනවනේ දැන් මේ දෙකේම තියෙනවා කට් මාක් අර අපට ලේසියි එතකොට ඒ කට් මාක් දෙක අතරේ තමයි අපි මහන්න ඕනේ
ඒ පොකට් කට කටේ ප්‍රමාණයට ඒ කට් මාක් එක අර මැහුම් වාසි ප්‍රමාණයෙන්ම මහන කාලක වගේ ප්‍රමාණයකට මැහුවත් ඇති මෙතන මේ පොකට් කට एक खाटे प्रमाण तो विचरा महान इतने महला अभी नवस्ता मैं पोकटे समय अल्लाह मम्मी वीट पास इतनी पास आने अल्लाह पोकटे तीन क्रम कीपे कट्टे क्रम इट पास इट पास पलूट अल्लाह अभी कटमा दागन तीन क्रम अंटे अल्लुआम हर हुंडपीटट तमाइ मे हुंडपीटट तीयल तमाइ अभी मे महान හොඳ පිට උඩින් කට් එක තියලා තමයි මහන්නේ. තේනවනේ කට් මාක්නේ. ඒ අපි දාගත්තාම අපිට මේ මහන වෙලාවට පහසුයි. නැත්තම් කොතනටද අල්ලන්නේ කියලා අපි බල බල ඉන්න ඕනනේ. දැන් අපි මේ වෙලාවෙම දාගත්තාම අපිට පහසුයි. නම් මෙතන කට් මාක් එක තියෙනවනේ. එතකොට අපි එතනින් අතර කරන්න පුළුවන්. अनेकटेम अल अतर पर पल दिखेम अल्लाह पोकट पाल दिखे ये प्रमाण अल्लला ओल करगत्ता पाल दिखे मेहम करगत्ता इट पे दी मेहम पोकट पाल दिखाई पाल मेहम अल्लल दिन इट पे अभी पीट पस पाल मे इधर पस पाल दिखा मेहम දෙකම තියලා එකට අපි මේ සයිඩ් එකේ ඉඳලා දෙකටම මේ මහගෙන යනවා. දෙකටම කියන්නේ අපි ඒ පොකට් කටේ ප්‍රමාණය අපි මාක් එකක් දාගන්න ඕනේ. මේ මම මාක් එකක් දාලා තියෙනවා. පේනවද දන්නේ? මේ තියෙන්නේ මේ ඒ පොකට් කටේ ප්‍රමාණය ඕලොක් කරන්න ඉස්සෙල්ලා දාගන්න ඕන. නැත්තම් අපිට මේ පොකට් කටේ ගන්න මහ ගන්න බැරි වෙනමනේ. ඒක නිසා එහෙම කරන්න ඕන. ඊට පස්සේ මේ पाल देखे पड़ी मेकअप नाटक अर मेहन तीया तीयला इसमें अरे अगा दिखाई मार्कर इक अपने नवाई पास अभी मेहम अभी मेन मे मेक दापदेक मे मैं महान इतना इतना महान मे मेकट कटे मेक तीन अनेट कटे मेक इतना महान माला ना तरतरा वीट पास मेतन अतमा मेतन अतट कटे प्रमाणे लगल पहल वाटे दवाम महान मेटीन पोकट कट इतने चुट्टा कैतुले और आप पोकट के अलूट पड़े चुट्टा कैतुल मतलब पोकट के एलिए तो पेन मन एक अभी ओलोक महान अगे आने महान ඊට පස්සේ දැන් අපි මේ දෙක අල්ලලා ඉවරයි ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙතන අපි මේ නවත්තපු පොකට් එකේ කටට උඩින් නවත්තපු තැන ඉඳලා මෙතනින් පටන් අරගෙන
අපි මේ පොකට් එක වටේම මහගෙන ඉන්නවා. මහපත් කරන්නේ දාගෙන වාසි මේ පැත්තට දාගෙන මේ හැලේට පොකට් එක වටේම මහගෙන महान हर मेन मेतना मे मेहू वासी देख दिपेत दाल मे मेहू वासी देख दिपेत दाल ना गुड़िया मैंने एक नहीं सर मेक मे पेतर देमो यट पत्ते आने पेत इतना गांड आदागन हर एट मेहूमट मेहूम तीय गांड आदागन හරියට මේක මේ ගාන්ට මේ මට ආවා. එහෙම ආවෙ නැත්තම් ඔයාලා කපපු ගමන්ම පොඩ්ඩක් මේක බලන්න. බල්ල වැඩි නම් මෙන්න මෙතනින් තමයි මේ හැඩෙන් තමයි එක අඩු කරන්න ඕන. වැඩි වෙලා තිබුණොත් මෙහෙන් අඩු කරන්න යන්න එපා. මෙතන හරියට තියාගෙන මෙතනින් මේ වැඩි ප්‍රමාණය චුට්ටක් වැඩි වෙයි සමහර විට නැත්තම් වැඩි වෙන්නේ නැහැ. මේ ඒක එහෙම වුණොත් ඒ චුට්ටක් එතනින් අර හැඩ මෙහෙන් තමයි පොඩ්ඩක් අයින් කරන්න ඕන. मेतन करहडे महल करहडे महल मेट महल मेतन तोलोकर अटेट तोलोकर महल इवर कर पेंडे नहे पीटट आपट पकड़ती गुना पकड़ देख मे अतुलट तमाय दीन एक इने गाने टमे अतुलट याना पकड़ते का केक नहीं दिए टमे एहम तमाय पकड़ते का दिए दें अभी इलास्टिक के का दान इलास्टिक के का दान कोट मम्मी एकाई काल अंगल एकाई काल इलास्टिक के का तमाय आराम दीन ने मे इलास्टिक के का मे සාමාන්‍යයෙන් අපි ඉන 40 විතර දක්වා අයට ඒ කියන්නේ මේක ප්‍රී සයිස් නේ. ඉතින් අඟල් 23ක ඉලාස්ටික් කැල්ලක් තමයි මම ගන්නෙ. 23 හමාරක් තමයි ගන්නෙ සම්පූර්ණයෙන් දිග 23 හමාරක් තමයි ගන්නෙ. මේ ප්‍රමාණය ගත්තන් ඇති. සාමාන්‍යයෙන් ඕන සයිස් එකකට මේ ප්‍රී සයිස් එකට ඒ ගාන තමයි දාන්නේ. इलास्टिक अरगना अभी मैं जॉइंट कर दूम पड़ा अंगल काल काल वगे आहुना अंगल बागन इकांत पार महान गैलरी में हम एक पास से अपने
मेतन पोडक मर तीन अंगल दिखे पे इतने तमाइ अब नमे नून मैं पोगटे अब मेहिम मेके मेतनी नविला नून मेतनी दिखेटमने मेतन मेम आके तीन तीन तमाइ नवे नून अंगाल दिख मार्कर गान देख दिगट मार दिगट मार मेतने नवन मेहिम ये मार्केतम नवन नवला अब मेकट तीन मीद अंगल काल के प्रमाण काल के मे पुट के प्रमाण तत्ती पुट के प्रमाण पुटवासी के यह खाल खरी एक कमता पिटटन प्रमाण तीयगा ये प्रमाण मे हर मे मेतनी एदगत प्रमाण नवल मेमे पुट महागणे महागणी लक्ष्य इलास्टिक मेतन जॉइंट कल तीयन इतने जॉइंट तीयन वाने वीट पास नवल मे पत्ते माके कदागा वीट पास हतर एक नवल आपदागा अने पर तेजम दागा हतर पेटमा भी मार इतकोट अब महान पास हतर पे मे मार तीन हतर पे इट पास मेतने पटांगा मेम अभी मेक मेकल मेम एक्तम तीयानी पगल अपहस्य के अतना मेहम तीय मेतन एक्कर बोलवा मेहम एट पास अरे माके तीयन वाणी ये माके तीयन तेनारा मेतन तीय मेतन टेकर इट पास अने जॉइंट लगे अपहसना मे विधि करा मन मेहम करा थी अड़वा तिना मेम करा मल सीतिन के इट पास मेतने मे मार्केट लगे तीयलाकन की पटांगा कोई मे पी मेम तीन का मे पेट बतकाम का मकर वाला मेक मेदिंग तुलवा तन देहकी मेवागे मेतन मेतन इवागे अने वे प्रमाण तीयागने तन देहकी गागन्ना तुलवा इट पास
මුලින්ම අදින්න ඕන අර ඒ ප්‍රමාණයට ගාන්ට මේ පැත්තට යන විදිහට ඇදලා තියලා අල්ලගෙන ගාන්ට මේක ගහගෙන මාක් එක තියෙනවනේ අපේ ඒක හින්දා එතෙන්ට ඇදලා ගන්න පුළුවන් අපිට लेसी अंतिम गहानी इलास्टिक अहुन प्रमाण गहगने फिनिश होना मिथन पोकटे गहसान गांट मार्के दागन चूटी वाट महन सामान्य चुट तीन वाट इतकोटी लसन मे कल चूटी वाट महन अंगा तुंकाल वगे बागेट चुट कड़ी वगे प्रमाण वाट मैं
चूट पटिया महन मगेगा अभी एक महन मेतनी चुट नवल मेदट नवन दिपति मेदट नवल मेदिंग आपहु नवन एम पटी मह चूटी चूटी अट महगर मेक लास्तना तक पटिया चूट पटिया को पटिया पट्टी माल इट पश्चि मे मेतन मे इद्रीपास मेद मे इलास्टिक मेदट वागे तीय अब कर दू अभी मेक मेतन लसन तो मे षोट महल इवरा लसन षोटी वाला महल बला इतनी मे मीटर बागे पड़ी रेडी प्रमाण की मे मेहवे मे षोट मे बला मन तव ये वगे तव महल तीन विन कलर्स मे मे बला मे बेन कल से महबू का मेक इतनी लसन मे षोट वेलट विनोद हेन्देवकट पुडक दिन्यान लावट वगे अवस्था गिदरट उन्ना दिन्न दैसे हेल्लोट मेला मे वगे का महलागे यालू अंट तिन्न पुलवा धूलट वेलट ओन कि तिन्न पुलवा उन्द लसन मे षोट का एंतल बला वेड मकने के मीटर मीटर एग्ता दिखा महगा बोलवा इतना मे मे दिगट इन मे वगे तवत निर्माण वाला दिगट मंदेनवा वाला मगे चैनल सब्सक्राइब कर ला बेल आइकन क्लिक तीयगा इतकोट वाला दिगट मंदा वीडियो बलागा बोलवा इकमन इतिंग हों देवा मन दिगट वाला दिनमा वाला मे इन वाला हेमोटम सुबह दवासा।